समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्तं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स न अंतलिक्के न समुद्र मध्ये न पब्बतानं विवरं भविष्य न विद्यति सो जगति पदेशो यत्तठितो मुञ्चय्य पापकम्माति පින්නතුනි වෙසක් මාසයත් ගෙවිගෙන යනවා. වෙසක් සඳ බැසගෙන යද්දී තවත් පැත්තකින් පොසොන් සඳේ උදාවේ ඡායාව අපට අන්තමින් දකින්නට පුළුවන්. ඒ ලබන මාසය පොසොන් මාසය නිසා මේ ගෙවිගෙන යන මාසය පිළිබඳවත් එළඹෙන මාසය පිළිබඳවත් අපි හුඟක් කතා කරලා තියෙනවා. දැන් ගෙවිච්ච මාසය නැත්නම් මේ ගෙවිගෙන යන මාසය වෙසක් මාසෙනේ. මේ පිළිබඳව ඔබ විවිධ ආකාරයෙන් දැනුවත් වුණා. දැන් අපි මුහුණ දෙමින් තිබෙන්නේ එළඹෙන මාසයට පොසොන් මාසය. පොසොන් මාසය ශ්‍රී ලාංකික බෞද්ධ අපිට සුවිශේෂී දවසක් වෙසක් පුර 15ක් පොහොය වගේම මතක තියාගන්න. වෙසක් පොහොය ලෝවාසී සිළුම බෞද්ධ ජනතාවට සුවිශේෂී දවසක්. නමුත් පොසොන් මාසයේ ශ්‍රී ලාංකික බෞද්ධ ජනතාවට සුවිශේෂී දවසක්. ඒකයි මේ දෙකේ තියෙන වෙනස. ඔබට මතකයි අපි ශාසන ඉතිහාසයේ පිළිබඳව කතා කරනකොට හදාරනකොට ඒ කියන්නේ ඉගෙන ගන්නකොට පොසොන් මාසයේ පුරපසළොස්වක පොහොයේ තියෙන වැදගත්කම පිළිබඳව අපි ඉගෙන ගත්තා. එතකොට අපේ සිත නිරන්තරයෙන් යොමු වෙනවා අනුරාධපුරයට, එතනින් එහාට මිහින්තලයට, මිහින්තලේ මිස්සක පව්වට. ඔබ අනුරාධපුරේ ගියා, මිහින්තලයට ගියා. දැන් ඔය දැස පියාගෙන ඔය ඉන්න තැන ඉඳගෙනම පොඩ්ඩක් හිතෙන් සංචාරයේ දෙන්න. ඒක වටිනවා. ඒක අපිට මානසික සංචාරයක් හැටියට අපි හිතමුකෝ. වෙනදාට අපි කායික සංචාරයේ කයෙන් උද්ගියා. අද අපි මනසින් යනවා. මේක චිත්ත වීතියක් හැටියට අපිට පුළුවන් ගමන් කරන්න. චිත්ත වීති වටේත් අපි යනවායි කියලා තියෙනවනේ. ඒ වගේ අපිට මේ මිහින්තලයේ ආවර්ජනා කරගෙන කියන්නේ ඇස් ටික පියාගෙන ඔබ මිහින්තලයට යන හැටි හිතන්න. අර පඩිපෙළ එකින් එක ඔබ පඩිපෙළ ගමන් කරගෙන අම්බස්තලේ පාමුලට ගිය හැටි ඔබ හිතන්න. ඊළඟට මේ මිස්සක පව්වට නැගිපු හැටි, මිහින්තලා පර්වතයට ඔබ නැගපු හැටි, එතන ඉඳන් අවට සිරි නරඹපු හැටි, මිහිඳු මහ රහතන් වහන්සේ ප්‍රමුඛ භික්ෂුන් වහන්සේ ඒ මිස්සක පව්වේ ඉඳගෙන දෙවෙනි පෑතිස් රජතුමාට දම් දෙසපු හැටි ඔබ ආවර්ජනා කළා. දැන් මේ සියල්ල මනසින් අපි මවාගෙන බලාපොරොත්තු වෙන්නේ කුමක්ද? ඔය සිතුවම බිඳ දගමා ගැනීමට නෙවෙයි.
ඔක තුලින් අපේ ජීවිතේට යම් වැදගත් දෙයක් ඉගෙන ගන්නට. ඇයි පොසොන් මාසයේ ශ්‍රී ලාංකික බෞද්ධ අපට වැදගත් වෙන්නේ? ඔය අනුබුදු මිහිඳු මහ රහතන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝ රත්නය ලංකාවට වැඩම කරලා නිල වශයෙන් අපට බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ උතුම් ධහම දෙසූ දවස. නැත්තම් සදහම් පණිවිඩය නිල වශයෙන් අපේ මව්බිමට ලැබිච්ච දවස. මම පොඩි වචනයක් මතක් කළා ඔබට නිල වශයෙන් කියලා. ඇයි එහෙම කිව්වේ? ඔයිට කලිනුත් බුදුරජාණන් වහන්සේගේ සදහම් පණිවිඩය අපට ලැබුණා. ශාසන ඉතිහාසයේ කියවනකොට අපි හැදෑරුවා තථාගත බුදුරජාණන් වහන්සේ තෙවරක් අපේ උතුම් මව්බිමට වැඩම කරලා තියෙනවායි කියලා. එහෙනම් ඒ බුදුරජාණන් වහන්සේගේ සදහම් පණිවිඩයේ අපට නොලැබුණා නෙවෙයි, අපට ලැබුණා. නමුත් නිල වශයෙන් අපට ලැබිච්ච දවස. මොකද්ද මේ නිල වශයෙන් කියලා කියන්නේ? රාජ්‍ය අනුග්‍රහය ලැබිච්ච දවස බුදුරජාණන් වහන්සේගේ ධහම ස්ථාපිත කරන්නට. අන්න ඒකයි නිල වශයෙන් කියලා මං කිව්වේ. දැන් අපි මේ ඉතිහාසය පොඩ්ඩක් මතක් කරගන්න. ඔබ දන්නවා මං ඒක නැවත පොඩ්ඩක් මතක් කරන්න. දෙවෙනි පෑතිස්ස රජුරු තිස්ස කියලානේ අපි කියන්නේ. එතුමයි දඹදිව හිටපු රජතුමයි. අති මිත්‍රයෝ. ඒ කියන්නේ නොදුටු මිත්‍රයන්. ඒ නොදුටු මිත්‍රයන් අතර පණිවිඩ නිතර හුවමාරු වුණා. ඒ පණිවිඩ නිතර හුවමාරු වුණා විතරක් නෙවෙයි, ඒ දඹදිව හිටපු රජතුමා අපේ දේවානම්පියතිස්ස රජුරවන්ට නිතර පණිවිඩ වෙනවා මම බුදුහාමුදුරු සරණ ගියාය, ධර්මයේ සරණ ගියාය, සංඝයා සරණ ගියාය, ඔබත් මේ තුනුරුවන් සරණ යන්න. මේ නොදුටු මිත්‍රයාට පණිවිඩ වෙනවා. මේකෙන් අපේ රටේ දේවානම්පියතිස්ස රජුරවන්ට යම් හැඟීමක් මේ තුනුරුවන් පිළිබඳව තිබුණා. ඒ සිද්ධිය මතක් කරනවා අර මිහිඳු මහ රහතන් වහන්සේ ප්‍රමුඛ පිරිස ඔය අම්බස්තලේ අපි කියන්නේ දඹදිව මිහින්තලේ අම්බස්තලේ ඒ මිස්සක පව්වට වැඩම කරලා එදා සුවිශේෂී දවසක්නේ. රජතුමා මුවදඩේමේගේ දවසේනේ. ඒක රාජකීය මංගල්‍යයක් හැටියට යොදාගෙන තිබුණේ මුවදඩේම යන එක. රජතුමා තෝරගත්ත මේ මිස්සක පව්ව පාමුල තිබිච්ච වනය. ඒ මුවෙක් පස්සේ එළවනකොට තමයි මිහිඳු මහ රහතන් වහන්සේ ආමන්ත්‍රණය කළේ තිස්ස කියලා. රජතුමා තිගැස්සුණානේ. ඇයි තිගැස්සුනේ? මේ රටේ නායකයා කවුද මගේ නම කියන්නට තරම් ප්‍රබලෙක් මේ රටේ ඉන්නේ? එහෙනම් මට වැඩි ප්‍රබලෙක් වෙන්න එපායි. ඒකයි රජතුමා තිගැස්සුනේ. තිගැස්සලා වටපිට බලනකොට දැක්කා අර මිස්සක පර්වතයේ මුදුනේ කාෂාය වස්ත්‍රයක් ප්‍රමුඛ පිරිසක් ඉන්නවා. රජතුමා මීට පෙර කවදාවත් ඉබඳු පිරිසක් දැකලා නැහැ. රජතුමාගේ තිගැස්ම තව වැඩි වුණා. කවුද මේ අමුතු පිරිසක්? තිස්ස කියලා කතා කරන්නට තරම් හයිය ධෛර්යයක් තියෙන පිරිස. උසා අර මුවන් හඹාගෙන යන්න අත තිබිච්ච දුනුදිය රජතුමා ඒ පැත්තට දික් කළා. දික්කලේ මරණ බයට. ඇයි තිස්ස කියලා කතා කරනකොට බය වුණේ? දැන් මේ දුනුදිය ඒ පැත්තට දික් කරනකොටම මිහිඳු මහ රහතන් වහන්සේගේ මුවෙන් පිට වෙච්ච වචනයක් තියෙනවා. සමනාමයන් මහරජ ධම්මරාජස්ස ශාවකා තවේව අනුකම්පාය ජම්බුදීපා ඉදාගත. මහරජ සමනාමයන් සමන මම අපි ශ්‍රමණයන් වහන්සේගේ ශ්‍රාවකයෝ. සමනාමයන් මහරජ ධම්ම රාජස්ස ශාවකා ධර්ම රාජයන් වහන්සේගේ ශ්‍රාවකයෝ.
තවේව අනුකම්පාය ඔබට අනුකම්පා පිණිස ජම්බුදීපයිදාගත දඹදිව සිට මෙහි ආවා. අන්න රජතුමාට එකපාරට මතක් වෙනවා මගේ අදෘශ්‍ය මිත්‍රයා මට නිතර නිතර කියනවා මේ ධර්මරාජයන් වහන්සේ පිළිබඳව බුදුහාමුදුරුවෝ පිළිබඳව එහෙනම් මේ උන්වහන්සේගේ ශ්‍රාවකයෝ අන්න අර හද ගැස්ම ටිකක් අඩු වෙලා දුනු දී බිම තියලා ඒ පැත්තට වැඳ නමස්කාර කළා. වැඳ නමස්කාර කරපාම මිහිඳු මහ රහතන් වහන්සේ රජතුමාට ධර්මයේ දේශනා කළා. උන්න රාජ අනුග්‍රහයෙන් පස්සේ ලැබුණා. උන්වහන්සේ කැඳවාගෙන මහා මෙවුනාවනට වැඩම කරලා ධර්ම දේශනා කළාට පස්සේ දැන් ඔතනින් තමයි තථාගතයන් වහන්සේගේ මේ සදහම් පණිවිඩය ශ්‍රී ලාංකික අපිට උරුමෙච්ච දවස. ඒ නිසා තමයි පොසොන් පුර 15ක් පොහොව දවස අති ශ්‍රේෂ්ඨ දවසක් වශයෙන් අපි සැලකන්නේ. දැන් මේම ශාසන ඉතිහාසය පිළිබඳව කතා කර කර හිටියලා අපිට සතුටු වෙන්න පුළුවන් කමක් නැහැ පින්නතුනේ. අපි බලන්නට ඕනේ එබඳු ශ්‍රේෂ්ඨ ධමයක් ලැබිච්ච අපි ශ්‍රාවකයෝ හැටියට කියන්නේ බුද්ධ ශ්‍රාවකයෝ හැටියට කොච්චර දුරට මේ ධර්ම මාර්ගය අපි අනුගමනය කරනවද කියලා. අන්න ඒකයි වටින්නේ. අපි කොච්චර බණ අහනවද? කොච්චර බණ අහනවද? සමහර ඇත්තෝ නිරන්තරයෙන් ධර්ම ශ්‍රවණය කරනවා. ඒ ධර්ම ශ්‍රවණය කර තමන්ගේ සාක්කුවේ බණ තියෙන ඕන තරම්. කන් දෙකට අර මොකද්ද එකක් දාගෙන බණ අහනවා. වාහනේ යනකොට බණ අහනවා, වැඩ කරනකොට බණ අහනවා. හොඳයි. හරි හොඳයි. කාලේන ධම්ම ශ්‍රවණං කාලේන ධම්ම සාකච්ඡා කියලා තියෙනවා. හැබැයි මං හිතන්නේ එදාට වඩා ඒ කියන්නේ ඉස්සරට වඩා මේ දැන් මේ වර්තමානයේ තමයි අපි මේ ඉගෙනගත්ත ධර්ම පුරුදු කරන්න ඕනේ අවස්ථාව. එයි මම මෙහෙම කියන්නේ. දැන් බලන්න ඔබේ බිරිඳ, ඔබේ ස්වාමියා, ඔබේ දුවදරුවන් හැම කෙනෙක්ම ඔබේ ගෙදර ඉන්නේ මේ දවස්වල. වෙනකට වැඩි ඔබට සමහර වෙලට කංකරච්චරේ මම මේ වචනේ කියන්නේ ඔබට තේරෙන්න. දරුවන්ගේ අඳුනාව සමහර වෙලාවට බිරිඳගේ සමහර වෙලාවට ස්වාමියාගේ වෙනදාට ඕක ටිකක් අඩු වෙන්නේ ඔබට ලැබෙන්නේ. දරුවෝ පාසල් ගියාම ඔබ ගෙදර නම් නිදහසයි. ඔබ රාජකාරියට ගියාම මේ මොනම කංකරච්චලයක්වත් නැහැ. රාජකාරිය කරන තැන ප්‍රශ්න විතරයි තියෙන්නේ. දැන් මේ රාජකාරී ප්‍රශ්න වගේම මේ ගෙදර අඳුනාව කංකරච්චලේ ඔබට ඇහෙනවා. ඒ නිසා ඔබ මානසික වශයෙන් දැඩි පීඩනයකට හසු වෙලා මේ කාලේ ජීවත් වෙනයි කියන එක අපි කවුරුත් දන්නවා. මා හිතනවා ඒකට තර්ක විතර්ක උමනාවක් නැහැ. පුංචි දරුවාගේ ඉඳන් වැඩිහිටියන්ට පවා මේ ධර්මතාවයට මුහුණ දෙමින් සිටිනවා. මෙතනදී නේද අපිට බණ ධර්මයේ ජීවිතයට පුරුදු කරගන්න උවමනා කරන්නේ. බණ කොච්චර ඇහුවත් ඒව දැන් ප්‍රායෝගික ජීවිතයට පුරුදු වෙලා නැත්තම් අපි පුරුදු කරගන්නට උත්සාහ කරන්නේ නැත්තම් මොකටද කොච්චර බණ අහලත්? මොකටද සාක්කුවේ බණ තියාගෙන? මොකටද යන්නේ ඉන්න තැන ඔය එක බණ අරගෙන ගිහිල්ලා? බණ අරගෙන යන්න නෙවෙයිනේ. බණ අහන්න ඕනේ. ඒ අහන බණ පිළිපදින්නට ඕනේ. අන්න ඒකයි උවමනා කරන්නේ. ඒකට දැන් මේ වර්තමාන ජීවිතේ ඔබේ නිවහන තුල මේ ධර්මයේ ඔබ කොහොමද ප්‍රායෝගිකව පුරුදු කරන්නේ කියලා පොඩ්ඩක් හිතන්න. හොඳයි. ඔබේ මානසික පීඩනයක් එනවා. පීඩාකාරී තත්ත්වෙන් ඔබ ජීවත් වෙනවා. ඔබේ දරුවෝ කෑ ගහනවා, ආතතිය කියලා අපි ඒකට කතා කරනවා. එක එක වචන ගොඩක් තියෙනවා ඔකට. ඔය මොන වචනේ කිව්වත් ආගමික වශයෙන් අපිට කතා කරන්න තිබෙන එකම එක වචන දෙකයි. මොකද්ද? එකක් අපේ සිතට එන ශෝකය. තවත් පැත්තකින් අපේ හිතට එන ලෝභය. අපේ අරකට ද්වේෂය කියලා කිව්වත් කමක් නැහැ. ශෝක. ඔබ ශෝක කරනවා. මේ ශෝකය කියන දේ අපි වර්ධනය කරගන්නවනේ. කොහොමද ශෝකය වර්ධනය වෙන්නේ? ඒ ශෝකය කියලා කියන්නේ එක පැත්තකින් අපේ හිතේ ඇති වෙන කනගාටු, කනස්සල්ල. ඒකටම එනවා ද්වේෂය කියන එකත්. දැන් ඔබ මතක් කරගන්නට නිතර අහනවා අපි සතර සතිපට්ඨානෙ.
ඒකේ අපිට භාවනා කරගෙන යනකොට ඒකෙන් ලැබෙන ප්‍රතිඵල ගැන කතා කරනවානේ. ශෝක පරිද්දවාණං සමතික්කමාය. ශෝකය දුරු කර ගන්නට, සමතේටපත් කර ගන්නට. එතකොට මේ ශෝක මොකද්ද ශෝක කියලා කියන්නේ? ඔය gedara තියෙන ප්‍රශ්නේ. අනේ මහා කරච්චලයක් නේ. මහා කන්දොස් ක්‍රියාවක් නේ. මහා අඬවැඩියාවක් නේ. මේක මහා පීඩනයක් නේ. තව කොච්චර වචන ඔබ එකතු කරනවද? එතකොට මේ ප්‍රශ්න පිළිබඳව අපි ওই විදිහට පසුතැවීමෙන් යුක්තව, කලකිරීමෙන් යුක්තව අපි කතා කරනවා. ඒ කතා කරන්නේ ඇයි? අපිට ඒක පිළිබඳව හරි අවබෝධයක්, වැටහීමක්, විග්‍රහයක් අපිට ඇති කරගන්න බැරි වෙලා තියෙනවා. ඇයි විග්‍රහය ඇති කරගන්නට බැරි වුනේ? ඇයි ඒක තේරුම් ගන්නට බැරි වුනේ? එහෙනම් ඔබ කොච්චර අද වෙනකොට බණ අහලා තියෙනවද? ඔබ කොච්චර භාවනා පන්ති වලට ගිහිල්ලා තියෙනවද? ඔබ කොච්චර භාවනා කරන හාමුදුරුවෝ ඇසුරු කරලා තියෙනවද? ඔබ කොච්චර ධර්ම සාකච්ඡා කරලා තියෙනවද? නමුත් මේ ඇවිල්ලා තියෙන ප්‍රායෝගික ගැටලුවට ඔබට විසඳුමක් නැහැ. එහෙනම් අපි බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි කියලා කියන වචනේ තේරුම, වැදගත්කම මේක නිකන් වචනයක් විතරනේ. අර්ථයක් නැති වෙනවා. අපි ධම්මං සරණං ගච්ඡාමි කියලා අපි කියනවා නම් උදේ හවස. ඒ කියන්නේ ධහම මට පිහිටයි. එහෙනම් මට පිහිටක් තියෙන්නට එපායි. මට සරණක් තියෙන්නට එපායි. මට පිටිවහලක් තියෙන්නට එපායි. මට උදව්වක් තියෙන්නට එපායි. මොකටද? මේ මගේ හිතේ ඇති වෙලා තියෙන මානසික ආතතිය, මේ ප්‍රශ්නය මගහරව ගන්නට, මේකෙන් මගේ හිත පිරිසුදු කර ගන්නට, මගේ හිත නිර්වෘල තියා ගන්නට, අපේ ගෙදර සමගිය, සමාදානයේ, ආදරයේ, සෙනෙහස, ප්‍රීතිය වැඩි දියුණු කර ගන්නට දැන් බලන්න ප්‍රායෝගිකව වෙලා තියෙනවද කියලා. ප්‍රශ්නාර්ථයක් නේ. ඇයි ප්‍රශ්නාර්ථය? අන්න එතනයි අපට තියෙන ප්‍රශ්නේ. ඔබ බෞද්ධ බුද්ධ ශ්‍රාවකෙක් වුණාට ධම්මං සරණං ගච්ඡාමි කියලා කිව්වට ඔබ ධර්ම ජීවිතයට ප්‍රගුණ කළේ නැහැ. ඒ පුරුදු නොකරපු නිසා තමයි ඔය මානසික ආතතිය, පීඩනය ඔබේ ජීවිතේට. නැත්තම් මේ අවස්ථාවම, ඒ කියන්නේ මේ අපි ගත කරන මේ වර්තමාන පරිසරයම අපට හරිය වටිනවා ජීවිතයේ අවබෝධය ඇති කරගන්නට. මේක තමයි අපිට වෙන්න ඕනේ. පින්නතුනි, මේ පෙරේද දවසක තරුණ ළමෙක් මහාන වීම පිළිබඳව කතා කළා. ඇයි? ජීවිතේ සතුටක් ලබන්න. හිත ගෙදර ඉඳගෙන සතුට ලබන්න බැරිද? මට පේනවා. සල්ලි තිබ්බා, ගෙයක් දොරක් තිබ්බා. මොකද්ද ඒකින් ලබන සතුට? මම ඔයා සතුට කියලා හොයන්නේ මොකද්ද? හිතන්නේ මොකද්ද? නෑ දැන් මම යම්කිසි සතුටක් ලබනවා. දැන් මේ ඔක්කොම අපි ග්‍රහණය කරගන්න ආකාරයටනේ මෙතන තියෙන්නේ. එහෙනම් සතුටී කියලා අපි හිතන්නේ මොකද්ද? සමහර වෙලාවට මේ සියල්ලෙන්ගෙම ඈත් වෙලා යන එක. ඒ ඈත් වෙලා යනකොට සමහර වෙලාවට හිතෙනවා මගට පුළුවන් මගේ මනස සතුටටපත් කරගන්න. එතකොට මානසික සතුට අපිට මේ බාහිර ද්‍රව්‍ය වලින් ඈත් වෙලා එහෙම නැත්නම් අරමුණු වලින් ඈත් වෙලා ලබන්න පුළුවන්ද කියලා ඔබ හිතන්න. සමහර වෙලාවට ඔබ කියෝ අපි ආරණ්‍යයකට ගන්න එකට අපි භාවනා කරන්න යන්නේ. හොඳයි. ඒ සියල්ල හරි. ආරණ්‍යයට යනවා, භාවනා කරනවා. අපිට අරමුණු නැහැ. එතන කරදරකාරී පරිසරයක් නැහැ. එතන ගෝසාකාරී පරිසරයක් නැහැ. එතන අපේ ගෙදර ළමයින් කෑ ගහනවා වගේ කෑ ගහන්න කෙනෙක් නැහැ. ස්වාමියා කෑ ගහනවා වගේ කෑ ගහන්න කෙනෙක් නැහැ. බිරිඳගේ අඬවැඩියා වගේ එතන ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා හිත සංසුන්. මතක තියාගන්න. අරමුණක් නැති නිසා හිත සංසුන් වෙලා තියෙනවා. එතකොට ඒකද භාවනාව? ඒකද ඔබ බලාපොරොත්තු වෙන්නේ? එතකොට නැවතත් ඔබ ආපහු මේ යථාර්ථයට වැටුනොත්, ඒ කියන්නේ නැවත ඔබ ගෙදරට ආවොත්, නැවත ඔබ රැකියාවට ගියොත්, නැවත ඔබ පාරට බැස්සොත් මොකද වෙන්නේ? ඔබට මේ කන්දොස් ක්‍රියාව ඇහෙනවා. එතකොට හිතනවා මොකද්ද මේ ජීවිතේ? අන්න ප්‍රශ්නේ. මේ අරමුණු අපි හොඳට මතක තියාගන්න. මේ අරමුණු එක්ක පටලවෙන්න යාම නිසා තමයි අපි හැමදේටම මේ ප්‍රශ්න වෙලා තියෙන්නේ. අරමුණක් හැටියට අපි අරමුණ බාධාවක් කරගන්න එපා.
කනට ඇහෙන ශබ්දය අපි ශබ්දයක් වශයෙන් අපි හිතුවා එච්චරයි. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ සුතේ සුතමත්තං. ඇහුණා එච්චරයි. ඇයි මම මේක කන්දොස් ක්‍රියාවක්? ඇයි මම මේක ප්‍රශ්නයක් කරගන්නේ? එතකොට මේ ශබ්දේ නෙවෙයි ප්‍රශ්නේ තියෙන්නේ මගේ හිත. මගේ හිත මං පුරුදු කළේ නෑ ඒ ශබ්දෙත් එක්ක ජීවත් වෙන්න. මගේ හිත මම පුරුදු කළේ නෑ අනිත් ආරම්මන ධර්මයත් එක්කලා පුරුදු වෙන්නට. ඒකයි. ඒ නිසා අපි මේ ප්‍රශ්න කායික ජීවිතයට පුරුදු කරගන්න උත්සාහ කරනවා. මම මාතෘකා කරගත්තේ තවත් දුරට යන්න ඕනේ පුංචි ගාථාවක්. න අන්තලික්කේ න සමුද්ද මජ්ජේ න පබ්බතානං විවරං පවිස්ස න විජ්ජතිසෝ ජගතිපදේසෝ යට්ඨත්තිතෝ මුංචෙය්‍ය පාපකම්මන. අපට ලැබිලා තිබෙන කාලය අනුව මේ ගාථා විග්‍රහ කරන්නට වෙලාව නෙවෙයි. මම ඒක නැවත වතාවක් මේ පින්වුන්ට විග්‍රහ කරන්නට බලාපොරොත්තු වෙනවා ඊළඟ ධර්මානුශාසනාවේදී. ගාථාවේ සරල තේරුම බලන්න. න අන්තලික්කේ අහසේ සිටියත් න සමුද්ද මජ්ජේ මහා මුහුද මැද සිටියත් න පබ්බතානං විවරං පවිස්ස පර්වතයක ගුහාවක අපි සිටියත්. හොඳට මතක තියාගන්න අහසේ කියන්නේ අභ්‍යවකාශයේ කවුරුවකින්වත් ප්‍රශ්නයක් නැති තැන. ඒ කියන්නේ අහසේ කියලා කියන්නේ බොහොම නිස්කලංක තැනක් නේ අපිට පේනවනේ. කාගේවත් කරදරයක් එන තැනක් නෙවෙයි කියලා හිතන්න. ඊට මහා මුහුද මැද නිකන් මනසේ මවා ගන්නකො මහා මුහුද මැද පරක්තරක් පේන්නේ නැහැ සමුද්‍රය. අපි හිතනවා කාගෙන්වත් කරදරයක් නැහැ ප්‍රශ්නයක් නැහැ. මට මෙතන හොඳයි සුරක්ෂිතයි. පර්වතයක ගුහාවකට වෙලා ඉන්නවා කාටවත් ඉන්න බෑ මම සුරක්ෂිතයි. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මේ මොන තැනක අපි සංගවිලා මොන තැනක ජීවත් වෙලා හිටියත් යත්තට්ටිතෝ මුංචෙය්‍ය පාපකම්මා අපි සිද්ධ කරගත්තා වූ පාප කර්ම. ඒ කියන්නේ අකුසල කර්මයන්ගෙන් ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. දැන් මේක හුඟක් විග්‍රහ කරන්න ඕනේ කාරණාවක්. අමුත්තක් හිතන්නට එපා මම මේ පාප කර්ම ගැන කතා කළාට. ඔබ හිතන්න පුළුවන් ඇයි මේ පාප කර්ම ගැන කතා කරන්නේ හොඳ කර්ම ගැන කතා කරන්නේ? ඔව් හොඳ කර්ම තියෙනවා. මොකද මම මේ පාප කර්ම ගැන කතා කරේ අර දැන් මුලින් මම මතක් කළානේ අපේ හිතට ආතතියක් තියෙනවා. ආතතිය මොනවා නිසාද? මේ මට ඇති වෙලා තියෙන ආරම්මන නිසා. එතකොට මේ ආරම්මන වලට මම තැවෙන්න පසුතැවිලි වෙන්න වචන පාවිච්චි කරන්න ඒවට අනුරූපව ක්‍රියා වෙන්න මොනවද ඔබ රැස් කරන්නේ කියලා බලන්න. හොඳ දේ නෙවෙයි අයහපත් දේ. එහෙනම් අකුසල කර්ම. දැන් බලන්න. කෙනෙක්ගේ ශබ්දයක් නිසා, කෙනෙක්ගේ රූපයක් නිසා, ඊළඟට කෙනෙක්ගේ ආරම්මණයක් නිසා අපි දන්නේම නැතුව අකුසල කර්ම රැස් කරගන්නවා. එතකොට මම යම්කිසි කර්මයක් කළා නම් කවුද මේකේ විපාක විඳින්නේ? කවුද ඒකේ ප්‍රතිඵල විඳින්නේ? අර රූපේ කරපු රූපේ අයිතිකාරය නෙවෙයි. ශබ්ද කරපු මිනිසයා නෙවෙයි. මම ඒකේ විපාක විඳිනවා. ඒත් දැන් ඔබට පැහැදිලිනේ කොහෙවත් යන රූපයක් නිසා, කොහෙවත් ඇහෙන ශබ්දයක් නිසා මම මගේ හිත නරක කරගෙන, මම මගේ හිත දූෂණය කරගෙන, මම මගේ හිත විකෘති කරගෙන මම නිරාපරාධී අකුසල කර්ම රැස් කරගන්නවා. එතකොට මේ අකුසල කර්මවල විපාක අර ශබ්දේ ඉදිරිපත් කරපු පුද්ගලයා නෙවෙයි විඳින්න ඕනේ. කවදා හරි දවසක මං ඒව විඳින්න ඕනේ. මෙන්න මේක හොඳට මතක තියාගන්න. ඒ නිසා ඇයි මම මේ කාගේවත් දෙයකට පටලවෙන්න යන්නේ? නිසා මම මගේ ක්‍රියාදාමයන් පිළිබඳව සැලකිලිමත් වෙනවා. සැලකිලිමත් වෙලා මේකට ප්‍රධානම දේ තමයි ඔබට ඔබේ සිත ගැන අවධානයෙන් කල්පනාවෙන් අවබෝධයෙන් ඉන්නට පුළුවන් නම් අන්න ඒක වටිනවා. මොකද සිතෙන් තමයි මේ හැම සිතිවිල්ලක්ම එන්නේ. මනෝ පුබ්බංගමා ධම්මා කියලා අපට ඉගැන්වනවා. එතකොට අපට සිතවිලි පිළිබඳව අවධානයෙන් ඉන්නට පුළුවන් නම් අපට අපේ ක්‍රියාකාරකම් පිළිබඳව අපට අවධානය යොමු කරන්නට පුළුවන් කමක් තිබෙනවා. මොකද සිත මුල් වෙලා ඒ සියලු දෙයක්ම වෙන්නේ. ඒ නිසා මම නැවත වතාවක් ඔබට මතක් කරන්නේ ශ්‍රේෂ්ඨ දවසක් අපි සිහිපත් කරනවා පොසොන් දවස. ශ්‍රී ලාංකික බෞද්ධයින් වශයෙන් වැදගත් දවස. ඒ වැදගත් තථාගතයන් වහන්සේගේ ධර්මයේ
නිල වශයෙන් අපිට ලැබිච්ච දවස අපි බණ අහන පිරිසක් ඕනාටත් වඩා ඒ බණ ඇහුවට ඒ ධර්මයේ ප්‍රායෝගිකව අපේ ජීවිතේට පුරුදු වෙන්නේ නැත්නම් පුරුදු කරලා නැත්නම් කොච්චර බණ ඇහුවත් මොකද වෙන්නේ අපි තාමත් මේ සසර තව ගමන් කරනවා. අර කවුද කිව්වා වගේ ඒකයි තාමත් අපි සංසාරේ. එහෙනම් පොසොන් පුරපසළොස්වක් පොහොය වෙනුවෙන් අපි කළ යුතු දෙයක් තියෙනවා. ඉගෙනගත්ත ධම යන්තමින් හරි ජීවිතයට පුරුදු කරන්න. පුරුදු කරලා බලන්න ඒකින් ලබන සැනසීම මානසික සුවය. අන්නේ මානසික සුවය. ඒ මානසික සැනසීම ඔබ අපේ හැම දිනාටම ලබා දෙන්නට තමයි මහා බෝසතාණන් වහන්සේ සාරා සංඛ්‍යේ කල්පලක්ෂයක් මුළුල්ලේ මේ මහා සංසාරේ පාරමී ධර්ම පුරාගෙන ඇවිල්ලා ඒ අවබෝධය ඇති කරගෙන අපට දේශනා කළේ. ඒ ශ්‍රේෂ්ඨ ධම ලැබිච්ච දවස පොසොන් පුරපසළොස්වක් පොහොය දවස මේක සිහිපත් කරගෙන ධර්මයට අනුව ජීවත් වෙන්නට අදිෂ්ඨාන කරගන්න සැනසීම එතනයි. ඒ සැනසීම තුළින් අපි බලාපොරොත්තු වෙන මානසික දියුණුව තව ආධ්‍යාත්මික වශයෙන් වර්ධනය කරගෙන අපිට තථාගතයන් වහන්සේ ලබා දුන්නා වූ නිබ්බානං පරමං සුඛං නිවන පරම සපතයි කියන මේ ශාන්ත වචනේ සිත් තුළ වර්ධනය කරගන්නට ඔබ හැම දිනාටම තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එසේ ප්‍රාර්ථනා කරන ගමන්ම මම නැවත වතාවක් ඔබට සිහිපත් කරනවා මාතෘකා කරගත් ගාථාව අපි විග්‍රහ කිරීමට නැවත වතාවක් මේ සඳහා එකතු වෙන බව නැවත වතාවක් ඔබට සිහිපත් කරනවා. ඔබ සෑම දිනාටම සම්මා සම්බුදු සරණයි.